ආයුබෝවන් කියලා පිළිගන්නවා හැම දෙනාම Combine Math YouTube channel එකට. සම්භාවිතාව හා සංකේතය. Combine Math වලට ඒකක් ගන්න. එහෙම නැත්නම් හොඳ රිසල්ට් එකකට යන්න ලොකු පිටුවහලක් වෙන පාඩම් කොටස තමයි මම අද පටන් ගන්නෙ. මොකද මම එහෙම කියන්නේ මේ පාඩම ඇත්තම ලේසි. අපි මේ සම්භාවිතාව හා සංකේතය කියන දේ ඕලෙවල් කාලෙත් ඉගෙන ගන්නවා. ඉතින් ඒ ඉගෙනගත්ත දේ පදනම් කරගෙන ඊට වඩා තව ඇඩ්වාන්ස් ඉගෙන ගන්න එක අපි මේකදී කරන්නේ. ඒ වගේම මේකෙන් අපෙන් අහන ප්‍රශ්නෙත් මාරු ලේසි. ඊටමතරව මේ අපි ඉගෙන ගන්න පාඩම් කොටස අදාළව ලකුණු 20ක් නිව් සිලබස් එකට අදාළව ලැබෙනවා. ඒ වගේම ඕල් සිලබස් කෙනට ලකුණු 25ක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔය කිව කාරණාත් එක්ක ඔයාලට පැහැදිලි වෙනවා. ඉතින් මේ පාඩම කොයිතරම් වැදගත්ද කියලා. මේ පාඩම හුඟ දෙනෙමයි ඉල්ල දිනු පාඩමක්. ඉතින් අන්න ඒ නිසාම තමයි මම ඉක්බණිව මේ පාඩම් පටන් ගන්න ඕනේ කියලා තීරණය කළේ. මේ පාඩම කරන් යද්දී මම ආඩපඩි උපසත් දෙනවා. ඒ තමයි පොතක් පෑනක් ලඟින් තියාගෙන මේ වීඩියෝ එක බලන්න. මොකද මම මේ කියලා දෙන විශේෂ කාරණා ඔයාලා සටහන් කරගන්න. එහෙනම් පොඩි නෝට් එකක් ඔයාලා හදාගන්න. මොකද මේ වෙනකොට 2020 ඉලව ගන්න අයට ක්ලාසස් නැවතිලා තියෙනවා. ඉතින් පන්දිවල මෙන්න මේ පාඩම බොහෝ දුරට කියන්නේ මෙන්න මේ කාලේ. එහෙනම් ඉස්කෝලේ උගන්වන්නේ මේ කාලේ. ඉතින් ඒ දේවල් මගහැරලා තියෙන නිසා ඔයාලට වඩා හොඳයි මේ මම කියන කාරණාවලින් ඔයාලා නෝට් එකක් නිර්මාණය කරගන්න. ඉතින් අද අපි කරන්නේ සම්භාවිතාව කියන පාඩමනේ. මුලින්ම බලමු මොකද්ද මේ සම්භාවිතාව කියන්නේ. කිසියම් වූ සංසිද්ධියක් එයා සිදු වීමේ හැකියාව පිළිබඳ ගණිතමය අයුරින් ප්‍රකාශ කිරීමක් තමයි අපි මේ සම්භාවිතාව කියලා සඳහන් කරන්නේ. ඉතින් අපි ඒ ලෙවල් වල මේ කතා කරන සම්භාවිතාවෙදී කිසියම් වූ සංසිද්ධියක් සිදුවීමේ හැකියාව අපි ගණිතමය ආකාරයෙන් ප්‍රකාශ කරලා භාවිත කරන්නේ බිංදුව සහ 1 අතර තියෙන ඉලක්කම්. ඉතින් මේ සම්භාවිතාව සම්බන්ධයෙන් හුඟ දෙනේ වැරදියට වරහගත් තැන් කිහිපයක් තියෙනවා. මම මුලින්ම අන්න ඒ තැන් කිහිපය निराකරණය කරලා ඉන්නවා. එක තැනක් තමයි දැන් මම කිව්වා බිංදුව සහ 1 අතර තමයි මේ සම්භාවිතාව අපි ප්‍රකාශ කිරීම කරමු. ඉතින් ඒ ආකාරයට කිසියම් වූ සිද්ධියක් සිදුවීමේ හැකියාව අපි එකට හිත ආසන්න අගයකින් කිව්වා. ඊටම අපි 0.99 වගේ අගයක් කිව්වොත් ඒ සිද්ධිය සිදුවීමේ හැකියාව 0.99. එතකොට කෙනෙක් අදහසක් එන්න බල එහෙනම් මේ සිද්ධිය අනිවාර්යෙන් සිද්ධ වෙන්න ඕන කියලා. නෑ කොහෙත් මෙහෙම නෑ. ඒ සිද්ධිය සිද්ධ නොවි තියෙන්න පුළුවන්. මොකද බිඳුවශම බිඳුවයි එකක සම්භාවිතාවක් තියෙනවා ඒක සිද්ධ නොවි තියෙන. පැහැදිලිද? අපි මේ ඉදිරිපත් කරන්නේ කලින් අධ්‍යයනය කරපු දත්ත අනුව ඒ සිද්ධියට සිද්ධ වෙන්න පුළුවන් කියලා අපි හිතන අගය. ඒක සමහරට සිද්ධ නොවි තියෙන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ සිද්ධියට ඔයාලට පොඩි උදාහරණයක් දෙන්නම්. අන්න ඒ උදාහරණයෙන් ආ මේ මම කියන කාරණාව හොඳට පැහැදිලි කරගන්න. මම හිතන ඔයාලට මතක ඇති 2019 අවුරුද්දේ වර්ල්ඩ් කප් එකේ ශ්‍රී ලංකා එංගලන්ත තරගය. ඉතින් අන්න ඒ තරගයේදී ලංකාව මුලින් බැට් කරලා ලකුණු 233ක් ලබා ගත්තා. ඊළඟට එංගලන්තේ මුලින් බැට් කරන්නේදී winning percentage එක තිබ්බේ 98යි. එංගලන්තේ 98යි ශ්‍රී ලංකාවට 102යි. හරිද? ඊට පස්සේ යාලේ මුල් කඩු දෙක බිඳ වෙන වෙලාවෙත් 90 ගානක් හෝ 80 ගානක් අතර සම්භාවිතාවක් තියෙනවා යාලේ winning percentage. හැබැ අවසානයේ මොකද උනේ ශ්‍රී ලංකාව තරගෙ දිනුවා. ඉතින් 102යි සම්භාවිතාව තිබ්බේ ලංකාව දිනන්න. හැබැයි අවසානයේ ලංකාව ජයග්‍රහණය කරා. තවත් එවැනිම අවස්ථාවක් තමයි කාලගුණ වාර්තා ඉදිරිපත් කිරීම. ඉතින් මේ සංසිද්ධිය වල අත්දැකලා තියෙන. මොකද කාලගුණ වාර්තාව කිව්වොත් හෙට වහිනවා කියලා සමහර විට හෙට වහින්නේ නැහැ. හරිද? හෙට මොනතර පායනවා කියලා කිව්වොත් සමහර විට වහිනවා. ඉතින් දැන් සිද්ධ වෙන මෙන්න මේ විදිහේ කාරණා ඒ වාර්තාව ඉදිරිපත් කරන්නේ මීට කලින් දත්ත සහ බලාකුළු වල හැසිරීම කියන නේ කාරණා නිරීක්ෂණය කළා. සුළඟ බලාකුළු ඒවා ගොඩක් කාරණා තියෙනවා. ඒ දේවල් අධ්‍යයනය කරලා ඒ ලබා ගන්නා වූ නිගමන. එහෙම නැත්නම් කිසියම් වූ සම්භාවිතාවක් අපිට ඉදිරිපත් කරන්න. ඉතින් ඒ සම්භාවිතාව එහෙම නැත්නම් ඉදිරිපත් කරන ඒ නිගමනය සිද්ධ නොවි තිබීමේ හැකියාවක් තියෙනවා. හරිද? අන්න ඒ සංසිද්ධිය තමයි සමහර විට ඔයාලා අත්දකලා. ඉතින් ඔය කිව කාරණාතේ මම හිතන සම්බන්ධය ගැන පොඩි අදහසක් ඔයාලට එන්න ඇති. අපි වෙන්න පුළුවන් කියලා හිතන දෙයක් ගණිතමය අයුරින් ප්‍රකාශ කිරීමක් විතරක් දැන් සිද්ධ වෙන. ඉතින් ඒ කාරණාව අනිවාර්යයෙන් මේ පාඩම පුරාවටම ඔයාලා
මතකේ රඳවගන්න. ඉතින් මම අද මේ වීඩියෝ එකේ වාට කියලා දෙනවා මේ සම්භාවිතාවේ මූලිකම කාරණා ගැන. මම ඔයාලට කලින් සඳහන් කරා වගේ මේ ඉගෙන ගන්න කාරණා අපි ඕලල් කාලෙත් යම් තාක් දුරකට අධ්‍යයනය කරලා තියෙනවා. හරිද? ඉතින් ඒ දැනුම අපිට අවශ්‍ය වෙනවා මේ කියන කාරණා ඉදිරියට අධ්‍යයනය කරගෙන යන්න. හැබැයි මේ වෙනකොට මුග දෙන්නට මේ කියන කාරණා සමාහයට අමතක වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම මේ කාරණා අධ්‍යයනය කරන අත්‍යවශ්‍ය වෙන මූලිකම දේවල් ටික පොඩ්ඩක් මතක් කරගෙනම යන සියලුම කාරණා නේ වැදගත් වෙන මූලිකම දේවල් ටික විතර. ඉතින් එතනදී අපිට වැදගත් වෙන ප්‍රධානම කාරණාව තමයි නියදි අවකාශය කියන දේ. ඉතින් අපි දැන් බලමු මේ නියදි අවකාශය දාලා වන්න පැහැදිලි නිර්වචනය මොකක්ද කියලා. සසම්භාවි පරික්ෂණයක විය හැකි ප්‍රතිඵල සියල්ලම අඩංගු කුලකය නියදි අවකාශයේ ලෙස අර්ථ දක්වයි. ඉතින් මම ඔය ඉදිරි ඉදිරිපත් කරාට අපි ඔය අර්ථකීම් කටපාඩම් කරන්න කොහෙත්ම අවශ්‍යතාවයක් නැහැ. හරිද? ඕක ගැන දාල අදහසක් ලබා ගත්තාම හොඳටම ප්‍රමාණවත්. හරි. ඔය නියදි අවකාශය කියලා කිව්වේ එතකොට කිසියම් වූ සිද්ධියක වෙන්න පුළුවන් සියලුම දේවල්. උදාහරණයක් විදිහට ගත්තොත් ඉතින් අපි කාසියක් උඩදාන. උඩ දාලා වැටෙන අගය බලන්න. වෙන්න පුළුවන් දේවල් දෙක නේ ඉතින්. එක්ක අගේම නැත්තම් සිරස. හරි. ඒ වගේම අපි ධාතු ගැටයක ගමුක ධාතු ගැටයක් උඩ දැම්මු ඉතින්. 1 සිට 6 දක්වා ලියපු ධාතු ගැටයක්. වැටෙන්න පුළුවන් අගය මොකද්ද? 1 ඉඳන් 6 දක්වා ඉලක්කම් සෙට් එක. හරිද? ඒතර එතන සිද්ධි 6ක් තියෙනවා. හරි. ඔය විදිහට වෙන්න පුළුවන් සියලුම සංසිද්ධි ටික. වෙන්න පුළුවන් සියලුම සිද්ධි අඩංගු කුලකය. අපි ඒ ටික කුලකයක් විදිහට ඉදපත් කරත් අනේ කුලකයට කියනවා නියදි අවකාශය කියලා. ඉතින් ඔය Q නියදි අවකාශය අපි සංකේතවත් කරන්න භාවිතා කරන සංකේත දෙකක් තමයි මේ තියෙන්නේ. හරිද? ඔන්න සංකේත මතකද තියාගන්න. මොකද ගණන් වලදී අපිට මෙන්න මේ සංකේත තමයි බොහෝ දුරට භාවිතා වෙන්නේ. ඒ හින්දා මේ දේවල් අනිවාර්යෙන් දැනගන්න. සම්භාවිතාවට අදාළව අපිට ඊළඟට දැනගන්න ඕන ප්‍රධාන කාරණා තමයි මේ සිද්ධි කියන්නේ මොනවද කියලා. හරිද? සිද්ධි වර්ග ගොඩක් තියෙනවා. හරිද? අපි මේ සිද්ධි වෙන වෙනම වර්ග විදිහට අධ්‍යයනය කරනවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ ওই සිද්ධි අතරින් අපිට අතිශයින්ම වැදගත් වෙන සිද්ධි සෙට් එක විතරයි. මොකද අපිට තියෙන කාලය බොහොම සීමිත නිසා. මුලින්ම නිර්වශේෂ සිද්ධි. මේ සිද්ධි වල තියෙන විශේෂත්වයක් තමයි ඒ නමේම, එයාට දීපු නමේම මේ මොන ආකාරයේ සිද්ධියක්ද කියලා ගැබ් වෙලා තියෙනවා. හරිද? මේ නමේ තේරුම බැලුවදී මේ සිද්ධිය මොකක්ද කියලා අපිට අවබෝධ කරගන්න පුළුවන්. මේ නිර්වශේෂ කියන වචනේ හැදිලා තියෙන්නේ නී අවශේෂ. අවශේෂ කියන වචනේ සහ නී කියන අකුරු දෙක එකතු වෙලා තමයි මේ වචනේ නිර්මාණය වෙලා තියෙන්නේ. එතකොට සාමාන්‍ය අපි මේ නියන්න භාවිතා කරන්නේ ඒකේ විරුද්ධාර්ථය. කිසියම් වචනේ විරුද්ධාර්ථය හඟවන්න තමයි අපි නී කියන අකුරු භාවිතා කරන්නේ. ඒ කියන්නේ වැරදි, නිවැරදි. සදොස්, නිදොස්. ඔන්න ඔය විදිහට අපි නී අකුර භාවිතා කරන්නේ විරුද්ධාර්ථය හඟවන්න. හරිද? අවශේෂ කියලා කියන්නේ ඉතුරු. කියන්නේ ඉතිරි කියන දා අවශේෂ කියලා කියන්නේ. හරිද? නිර්වශේෂ කියලා කියන්නේ නී අවශේෂ කියලා කියන්නේ අවශේෂ මුකුත් නැහැ කියන එක. කියන්නේ ඉතුරු නැහැ කියන එක. හරිද? එතන මේ නිර්වශේෂ සිද්ධි කියන එකෙන් අදහස මෙන්න මේකයි. අපි හිතමු A B කියන සිද්ධි එක. A සිද්ධියෙන් සහ B කියන සිද්ධි දෙකෙන් අර මම කලින් සඳහන් කරපු නියදි අවකාශය තියෙනවනේ. ඒ නියදි අවකාශය සම්පූර්ණයෙන්ම පුරවනවා. හරිද? නියදි අවකාශයේ A-ගින් සහ B-ගින් සම්පූර්ණයෙන්ම පිරෙනවා නම් අන්න ඒ වගේ සිද්ධි වලට අපි කියනවා නිර්වශේෂ සිද්ධි කියලා. ඒ කියන්නේ A සහ B නිර්වශේෂ. ඉතින් මම ඔයි කියුව දෙ පොඩි නෝට් එකක් විදිහට මම දෙනවා. AB සිද්ධි දෙකක් නියදි අවකාශයේ සම්පූර්ණයෙන් පුරවයි නම් A හා B සිද්ධි දෙක නිර්වශේෂ සිද්ධි ලෙස හඳුන්වයි. ඉතින් මම ඔය සඳහන් කරපු කාරණා අපිට මෙන්න මේ විදිහට සරලව ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ කියන්නේ A සහ B ගෙන් මෙන්න මේකේ නියදි අවකාශය සම්පූර්ණයෙන්ම පිරෙනවා. හරි. එහෙම නැත්නම් මට පුළුවන් මේක මෙන්න මේ විදිහට. මම මෙතනින් අල්ලලා පෙන්වන්නම්. අපිට පුළුවන් ඔක වෙන් රූප සටහන ගුණත් ඉදිරිපත් කරන්න. ඒ කියන්නේ මේක තමයි සම්පූර්ණ නියතිය. ඒ සම්පූර්ණ නියතිය අවකාශය ඒකෙන් සාපීකින් පිරලා තියෙනවා. මේ දෙන්නට අමතර වෙන කවුරුත් නැහැ. ඊළඟට අපි කතා කරන්න තියෙන්නේ අන්නවන වශයෙන් බයිස්කාර සිද්ධිය. ඉතින් මේ සිද්ධිය නම් නම ඇතුලේ අපිට
මේ සිද්ධිය මොකක්ද කියලා අඳුරගන්න ටිකක් අමාරුයි. ඉතින් ඒක හන්ද මම මෙන්න මේ සිද්ධි මොනවද කියලා සරලව පැහැදිලි කරන්න. අපි ගමු කලින් වගේ AB කියලා සිද්ධි දෙකක්. AB කියන සිද්ධි දෙක අන්නෝන්න වශයෙන් බහිෂ්කාර නම් ඒ දෙන්නගේ ඡේදනයක් නැහැ. හරිද? ඡේදනයක් නැත්තම් අපිට කියන්න බලයි ඒ දෙන අන්නෝන්න වශයෙන් බහිෂ්කාරයි. හරි. ඒ කියන්නේ හරියට දෙන්න නිකන් වෙන් වෙලා ඉන්නේ. අපිට ඔක කියන්න බලා මේකද? ABC ක සිදි තුනකින් වුණත් ඉදිරිපත් කරන්න පුළුවන්. තුනක් හෝ ඊට වැඩි ගානේ වුණත් අපිට මේක ඉදිරිපත් කරන්න පුළුවන්. එතකොට වෙන්න මෙහෙමයි. ABC අන්නෝන වශයෙන් බහිෂ්කාරයි කියලා කිව්වොතින් තුන් දෙනා අතර කිසිම විදිහක ඡේදනයක් නැහැ. තුන් දෙනා වෙන් වෙන් වෙලා ඉන්නේ. ඉතින් ඔය සඳහන් කරපු කාරණාව අපිට කුලක ඇසුරෙන් මෙන්න මේ විදිහට නිරූපණය කරලා පෙන්වන්න පුළුවන්. ඉතින් මේ අන්නෝන වශයෙන් බහිෂ්කාර සිද්ධි කියන දේ තවදුරටත් අපි පොඩ්ඩක් ගැඹුරින් හිතුවදී මම මේ අවස්ථාවට තව C කියලා අලුත් සිද්ධියක් ගන්නවා. හරි. එතකොට අපිට ගාන දුන්නා A B C කියන තුන් දෙනාම අන්නෝන වශයෙන් බහිෂ්කාරයි කියලා. එහෙනම් අපිට C අඳගන්න මෙන්න මේ වගේ දන්න. මේ විදිහට. ඒ කියන්නේ තුන් දෙනා අතර කොහෙත්ම ඡේදනයක් තියෙන බෑ. හරිද? මේ දෙන්නෙක් අතරවත් තියෙන්න බෑ. තුන් දෙනාම වෙන් වෙන් වෙලා තියෙනවා. ඒතර මේ තුන් දෙනා නම් අතර තව ඕන තරම් ඉන්න පුළුවන්. තව D E එල්ල ඕන තරම් තව සිද්ධි දෙන්න පුළුවන්. මේ තුන් දෙනා ඡේදනය කරලා. හරි. තව F කියලා සිද්ධිය මේ ඒව ඡේදනය කරලා තියෙන තියන්න පුළුවන්. F. හරි. එහෙම තියෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. මොකද අපි මෙතනදි කිව්වේ ඒ දෙන්නගේ ඡේදනයක් නෑ කියලා විතරයි. හරි. ඊළඟ අපිට කතා කරන්න දෙන්නේ අනුපූරක සිද්ධි ගැන. හරි. මේ අනුපූරක සිද්ධි ගැන මම හිතනවා ඔයාලා ඕලෙව කාලෙත් අධ්‍යයනය කරා. හරි. ඒක මතකෙ ඇති. මම දැනට පොඩ්ඩක් ඒක මතක් කරලා ඉන්න. මේ අනුපූරක සිද්ධි කියලා කියන්නේ මෙහෙම දෙයක්. අපි ගමු A කියලා සිද්ධිය. ඒ සිද්ධියේ ප්‍රතිවිරුද්ධ කාරණා. හරිද? එයාගේ සම්පූර්ණ ප්‍රතිවිරුද්ධ සිද්ධිය තමයි A ඩෑෂ්. එහෙම නැත්නම් අනුපූරක A-ගේ අනුපූරකය කියලා අපි කියන්නේ. හරියට ගත්තොත් අපි කාසිය උදාහරණයක් කාසිය උදාහරණයක් ගත්තොත් සිරස වැටීම කියන සිද්ධිය A නම් අගේ වැටීම A ඩෑෂ්. අනුපූරක සිද්ධි කියන දේ අර්ථ දක්වන්නේ අපි මීට කලින් අධ්‍යයනය කරපු නිරවශේෂ සහ අන්‍යෝන්‍ය වශයෙන් බහිෂ්කාර කියන දේවල් දෙක. මොකද මම මේ අර්ථ දක්වීම විශේෂයෙන්ම ලබා දෙන්නේ අපිට ඔතනින් බලුවම් අපි මේ දැන් ඉගෙනගත්ත නිරවශේෂ සහ අන්‍යෝන්‍ය වශයෙන් බහිෂ්කාර ගැන පොඩි අදහසක් ගන්න. සිද්ධි දෙකක් අන්‍යෝන්‍ය වශයෙන් බහිෂ්කාර හා නිරවශේෂ නම් එක් සිද්ධිය අනෙත් සිද්ධියේ අනුපූරක සිද්ධිය ලෙස හඳුන්වයි. මම අර්ධකීම ලබා දීපු කාරණා ටික මෙන්න මේ විදිහට සටහන් කරගත්තා. හරි. එහෙනම් අදින් කිව්ව මොකද සිද්ධි දෙකක්. කිසියම්ම සිද්ධි දෙකක්. මම ගත්තා AB කියලා. AB කියන සිද්ධි දෙක නිර්වශේෂයි. ඒ වගේම අන්‍යෝන්‍ය වශයෙන් බහිෂ්කාරයි. අන්‍යෝන්‍ය වශයෙන් බහිෂ්කාර කියන්නේ ඡේදනයක් තියෙන දෑ. ඡේදනයක් නැහැ. ඒ වගේම මේ A සහ B කින් සම්පූර්ණ නියත අවකාශයම පුරවනවා. හරි. එහෙනම් ওই කාරණා දෙකම මොන මන්ද තෘප්ත කරගන්න. පළවෙනි කාරණා මේ දෙවෙනි කාරණා කාරණා දෙකම තෘප්ති විදිය තමයි මම ඇඳගත්තේ. මේ විදිහට කිසියම් සිද්ධි දෙක සිද්ධ වෙනවා නම් අපි A ගත්තොත් A සිද්ධියේ අනුපූරකය B බවට පත් වෙනවා. හරිද? එතන B කියන්නේ කවුද? A-ගේ අනුපූරකය. එහෙනම් අපි මෙන්න මේ ඩෑෂ් ඩෑෂ් කියන සංකේතය තමයි මෙතනින් පස්සේ ඉදිරියට දිගට භාවිත කරන්නේ අනුපූරක හඳුන්වන්න. ඒක ඩෑෂ් එක විදිහට අපි ගන්න. හරි. ඒ විදිහට මට අනිත් පැත්ත දිගන්න පුළුවන්. B ගේ අනුපූරකය A බවට පත් වෙනවා. ඒතර ඒ තමයි B ඩෑෂ් එක වෙන්නේ. හරි. ඔකට හොඳම දේ තමයි අර කාසිය උදාහරණය මතක තියාගන්න එක. මේ A කියන්නේ සිරස වැටීම, B කියන්නේ අගේ වැටීම කියලා විදිහට ගත්තොත් අපි කාසියක් දැම්මොත් අනිවාර්යෙන් වෙන්නේ ඔන්න ඔය කාරණා දෙක විතරයි. එතකොට ওই සංසිද්ධක මේ අවකාශය සම්පූර්ණයෙන් පුරවන. මේ නිද අවකාශය පුරවන. ඒ කියන්නේ මේ දෙක නිර්වශේෂයි. ඒ වගේම ඔය දෙක ඡේදනය වෙන්න බෑනේ. මොකද කාසය කුඩදලා අපිට අගේ සිරස දෙකම එකපාර වැටෙන්නේ නැහැ කොහෙත්. දෙන්න එක්කේ නැහැ. ඒතර කවදාවත් මේ දෙන්න ඡේදනයක් සිද්ධ වෙන්නේ නැහැ. හරිද? එහෙනම් ඔය කාසය කුඩ දැම්මාම සිරස හෝ අගේ වැටීම කියලා කියන්නේ
මේ වගේ අනුපූරක සිද්ධි දෙකක්. ඉතින් මම ඔයාලට දැන් සිද්ධි වර්ග තුනක් කියලා දුන්නා. ඔය කියලා දීපු සිද්ධි වලට අමතරව සරල සිද්ධි, සංයුක්ත සිද්ධි, අභිෂොන්‍ය සිද්ධි, නිසක සිද්ධි විදිහට තවත් සිද්ධි ගොඩක් තියෙනවා. හැබැයි මේ දේවල් අපිට නම්ෙන් වුණත් අල්ලගන්න පුළුවන්. ඉතින් ඔය කිව්ව සිද්ධි සහ මම මේ සඳහන් කරපු සිද්ධි වලට අමතරව තවත් එක සිද්ධියක් තියෙනවා. ඒ තමයි සංයුක්ත සිද්ධි. මම ඔය සංයුක්ත සිද්ධි ගැන වෙනම වීඩියෝ එකකින් කතා කරනවා. මොකද ඒකේ ඒ තරම් කතා ගන්න දේවල් අපිට තියෙනවා. අදාන ගණනුත් ගොඩක් තියෙනවා. ඉතින් ඒක ගැන මම ඉදිරියට දෙන එක කරනවා. දැනටම මෙන්න මේ කියපු සිද්ධි ගැන දැනගෙන ඉන්න එක ප්‍රමාණවත්. අපේද කතා කරන පාඩම සම්භාවිතාවනේ. ඔන්න මම දැන් තමයි ඔයාලට හරියටම සම්භාවිතාව පිළිබඳ අර්ථ දැක්වීමක් ලබා දෙන්නේ. හරිද? මොකද මීට කලින් අපි ඉගෙන ගත්තේ සිද්ධි කියන කාරණාව සම්බන්ධයෙන්. හරි. දැන් බලමු මොකද්ද මේ සම්භාවිතාව සම්බන්ධයෙන් නිවැරදිම අර්ථ දැක්වීම කියන්නේ. සමසේ භව්‍ය සිද්ධි වලින් සමන්විත සසම්භාවී පරික්ෂණයක් සමග සංගඨිත වූ නියදි අවකාශයේ S V නම් එහි අඩංගු සරල සිද්ධි ගණන NS නම්ද S තුල අර්ථ දක්වා ඇති එක්තරා සිද්ධියක් A නම්ද එහි අඩංගු සරල සිද්ධි ගණන NA නම්ද ඒ සිද්ධවීමේ සම්භාවිතාව වන PA යන්න PA සමානයි NA බෙදීම NS ලෙස අර්ථ දැක්වේ. මම ලබා දීපු අර්ථ දැක්වීම කියවුවහම ඔයාලට කන්ෆියුස් වෙන්න පුළුවන්. හරිද? මොකද ඒකේ තිබුණ අපිට නුහුරු නුහුරු වචන ගොඩක්. හැබැයි ඔයා කොහෙත්ම ඔය අර්ථයක්ම කටපාඩම් කරන්න අවශ්‍යත නැහැ. ඒ ගැන දල වදාස ලබා ගත්තාම හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඔය අර්ථයක්ම මම සඳහන් කරපු දේ සරලව මෙන්න මේ විදිහට තමයි ඉදපත් කරලා තියෙන්නේ. මේක මෙන්න මේ දේ මතක තියාගත්තාම හොඳටම ඇති. මෙතනදී කියවෙන මේ හැදයක් අපි PA ගැන කියන්නේ මේක තේරුම තමයි probability of A කියන දේ. ඒකත් ඔයාලා දැනගන්න අපි ඔක සිංගලින් කියවන්නේ අනිත් පැත්ත. ඒගේ සම්භාවිතාව. හරිද? මේ p අගුරක් ආවොත් විතරයි සම්භාවිතාව කියලා දැක් කියන්නේ. මොකද මේකේ තේරුම probability of a. හරිද? අපි a විතරක් තනිව ගත්තොත් මේ තියෙන සිද්ධියක්. හරිද? p එකල ගත්තොත් මේ තියෙන්නේ සම්භාවිතාවක්. හරි. මේ අපි n අගුරෙන් අදහස් වෙන්නේ අවයව ගණන කියන්නේ. හරිද? a කියන සිද්ධියේ අවයව ගණන මේ s කියන මම කලින් වාඩි කියලා දුන්නා නියදි අවකාශයක නියදි අවකාශයේ අවයව ගණන තමයි මේ පදයෙන් අදහස් වෙන්නේ. හරිද? මම මේ කිව්ව දේවල් ගැන හඳින් මතකයේ තබා ගන්න සමහර වෙලාවට ඔයාලා ඔය දේවල් පටලගන්න. ඒ වගේම තව වැදගත් කාරණාවක් තියෙනවා. ඒ තමයි මම අර්ධ දැක්වීමදී ඔය ගැන සඳහන් කරා a කියන සිද්ධිය අනිවාර්යෙන්ම s නියදි අවකාශයේ තුලින් අර්ථ දැක්වුව කෙනෙක් වෙනවා. හරිද? එහෙම නැත්නම් අපිට මෙන්න මේ විදිහේ සම්භාවිතාවක් කොටනා ගන්න බෑ. ඔන්න ඔය කාරණා මතක තියාගන්න. S කියන නියදි අවකාශයෙන් පිට ඉන්න කෙනෙක් ගැන එයා ඇසුරෙන් සම්භාවිතාව ලියන්න කොහෙත්ම බෑ. ඔන්න දැන් අපි සම්භාවිතාව කියන්නේ මොකක්ද කියලා දැනගත්තා. ඊට පස්සේ අපි දැනගන්න ඕන දේ තමයි මේ සම්භාවිතාව සම්බන්ධයෙන් විශේෂිත වූ ප්‍රත්‍යක්ෂ තුනක් තියෙනවා. හරිද? ඔය ප්‍රත්‍යක්ෂ තුන අනිවාර්යයෙන් අපි දැනගෙන ඉන්න ඕන. ගණන් හදද්දී ඔය තුන සෑහෙන්නවට භාවිතා වෙනවා. ඉතින් දැන් බලමු අන්නේ ප්‍රත්‍යක්ෂ තුන මොකක්ද කියලා. ප්‍රත්‍යක්ෂ ගැන කතා කරද්දී පළවෙනිම ප්‍රත්‍යක්ෂය තමයි ධන වීමේ ප්‍රත්‍යක්ෂය. එදෙන්දි වෙන්නේ මේකයි අපි ගත්තොත් කිසියම් වූ සිද්ධියක සම්භාවිතාවය ඒක කොහෙත්ම ඍණාගයක් වෙන්න බෑ. හරිද? බිඳුව වෙන පුළුවන් බිඳුව හෝ ඊට වඩා වැඩි අගයක් වෙන්නම ඕන. මේ කාරණාවට අමතරව තව මෙතනට එකතු වෙන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි මේ සම්භාවිතාව කිසියම් වූ සිද්ධියක් සිදුවීමේ සම්භාවිතාවයක් එකට වඩා වැඩි වෙන්න බෑ. ධන වෙන්න ඕන. ධන වුණා කියලා අපිට කවදාවත් උත්තරයකට PA සමානයි 2 වගේ. මෙන්න මේ විදිහට උත්තරයක් එන්නත් බෑ. මේ වගේ කවදාවත් සිද්ධ වෙන්න බෑ. හරිද? අනිවාර්යෙන් එන්න ඕන එකට වඩා අඩු උත්තරයක් මතම. හරි. මේ මොකද කියලා මෙහෙම සිද්ධ වෙන මම ඉදිරියට පැහැදිලි කරන්න. දැන් මතක තියාගන්න. මේක අනිවාර්යෙන් එකට වඩා අඩු වෙන්න. ඒ වගේම බිඳුවට වඩා වැඩි වෙන්න ඕන. තව යමු දෙවැනි ප්‍රත්‍යක්ෂයට. මෙන්න මේ සංකේතය ගැන මම ඔයාලට කලින් කියලා දුන්නා. මේකෙන් සඳහන් වෙන නියදි අවකාශය ගැන. හරිද? ඒ කියන්නේ සිද්ධ වෙන්න පුළුවන් සියලුම සිද්ධි අඩංගු කුලකේ. හරිද? ඉතින් එයාගේ සම්භාවිතාව අනිවාර්යෙන්
එකට සමාන වෙන්න ඕන. තුන්වන ප්‍රත්‍යක්ෂය තමයි එකතු කිරීමේ ප්‍රත්‍යක්ෂය. මේකදි වෙන්නේ මෙන්න මේවයි කාරණා. අපි ගමු AB කියලා සිද්ද එක. මම මේ කෙටියෙන් ලිය දෙන අන්වන්න වශයෙන් බහිෂ්කාර කියන කාරණාව. මොකද ඒ දිග වචන නිසා මම මේක කෙටි කරලා ලියුවා. හරි. මේ වගේ සිද්ද එකක් අන්වන්න වශයෙන් බහිෂ්කාරය කියන්නේ ඉගෙන ඡේදනයක් නැහැ කියන එක. ඉතින් ඡේදනයක් නැත්තම් අපිට ඒ වගේ අය මෙන්න මේ විදිහට ලියන්න පුළුවන්. හරි. එහෙනම් මේක නයි මේක. මෙන්න මේ ආකාරයට ලියන්න පුළුවන්. එකතු කිරීමක් විදියට. ඒකයි මෙයාට එකතු කිරීමේ ප්‍රත්‍යක්ෂය කියලා නමක් දීලා තියෙන්නේ. ඉතින් මේ ප්‍රත්‍යක්ෂවද ඉගෙනගත කරනවා මම පොඩ්ඩක් දැන් ඔයාලට පැහැදිලි කරනවා. ඒ කියන්නේ කොහොමද ඒක වෙන්නේ කියන දේ. හරිද? මම මුලින්ම කිව්ව ප්‍රත්‍යක්ෂය තමයි ධනවීම ප්‍රත්‍යක්ෂය. ඒ කියන්නේ කිසියම් වූ සිද්ධික සම්භාවිතාවක් අපි ගත්තොතින් ඒක අනිවාර්යෙන් බිඳුව වලට වැඩි වෙන්න ඕන කියලා මම කිව්වේ. ඒක වෙන්න කොහොමද යනවා දැන් ඔයාලට කියලා දෙන්න. එතන ලියවෙන්නේ කිසියම් වූ අවයව ගන්න. මේ එන් ගෙදේරු මේකනේ. එන් කියන්නේ ඒ කියන සිද්ධියට අදාළ අවයව ගන්න. හරිද? ඉතින් අවයව ගන්න කිසිම වෙලාවක ඍණ වෙන්න බෑ. හරිද? ඉතින් අපි ගම ඇඟේ තියෙන අවයව කියලා ඇඟේ තියෙන අවයව ගණන කියලා අපි ප්‍රමාණයක් ගත්තොත් ඒක කවදා ඍණ වෙන්න විදියක් නෑ. කිසියම් ධන පූර්ණ සංඛ්‍යාවක් තමයි එතන ලැබෙන්නේ. හරිද? එහෙම නැත්නම් හිතන්නවා අපි බෝතලයක් අරගෙන ඒකට අපි ගල් කැට කීපයක් දානවා. ඔය ගල් කැට ගාන ගණන් කළා කියන්නේ කොහොත් අපිට කවදා ඍණයක් ලැබෙන්න බෑනේ. ඉතින් අන්න ඒ වගේ කොහෙත්ම මෙන්න මේ NA කියන දෙක ඍණ අගයක් ලැබෙන්න බෑ. ඒ වගේම නියති අවකාශයේ අවයව ගණන කොහෙත්ම ඍණ අගයක් ලැබෙන්න විදියක් නැහැ. අනිවාර්යෙන්ම ධන පූර්ණ සංඛ්‍යාවක්ම විතරයි ලැබෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මේ P එක ලැබෙන්න පුළුවන් අනිවාර්යෙන්ම ධන අගයක් විතරයි. මොකද ධන සංඛ්‍යාවෙන් ධන සංඛ්‍යාව බෙදුවම ලැබෙන්නේ ධන අගයක්ම විතරයි. හිතන්නකෝ සම්භාවිතාව ගණනක් හදලා උත්තරේ විදියට PA සමාන ඍණ 3 එක PA සමාන ඍණ 4 එක වගේ උත්තරයක් ලැබෙනවා. එහෙමනම් අනිවාර්යෙන්ම වැරදි. හරිද? ඒ කියන්නේ ගානේ කොතනක හෝ සමීකරණ වල හරි වගසුළු කිරීම හරි වැරද්දක් තියෙනවා. මොකද පිළිතුර කිසිම වෙලාවක ඍණ අගයක් වෙන්න බෑ. සම්භාවිතාවක් ඔයෙන්න ඍණ වෙන්න බෑ. හරිද? ඒ කියන්නේ ඔන්න මම සඳහන් කරේ මේ මම මුලින්ම කිය දීපු ධනවීම ප්‍රත්‍යක්ෂයේ යම් භාවිතයක්. අපිට ඊළඟ කතා කරන්න තියෙන්නේ නියදි ප්‍රත්‍යක්ෂය ගැන. හරිද? ඉතින් එතනදී මම සඳහන් කරේ මෙන්න මේ ආකාරයේ කාරණාවක්. හරි? ඒ කියන්නේ නියදි අවකාශයේ තදාල සම්භාවිතාව ගත්තොත් ඒක එකට සමාන නෑ කියලා. ඉතින් ඔය කාරණා පැහැදිලි කරන්න මම මෙන්න මේ අර්ථ දැක්වීම තමයි භාවිත කරන්නේ. හරි? එතනදී දැන් අපිට භාවිත කරන්න තියෙන ඒ වෙනුවට නියදි අවකාශය. හරි? එතකොට මෙතන අවයව ගානින්න නියදි අවකාශයට අදාළ අවයව ගාන. එතකොට බලන්න මේ පදයෙන් බෙදුවම ලැබෙන්නේ කීයද? අනිවාර්යෙන්ම 1. හරි. හරි. එතකොට අනිවාර්යෙන් මේකේ කාරණා 90 නියදි ප්‍රත්‍යක්ෂ කියන්නේ සත්‍ය වෙන. තුන්වෙනි ප්‍රත්‍යක්ෂ අපිට බොහෝ දුරට ගණන් වලදී භාවිතා නොවන කෙනෙක්. හරිද? ඉතින් ඒ නිසා මම මෙයා විශේෂයෙන් විස්තර කරන්න යන්නේ නැහැ. ඔයාට පුළුවන් මම මේ තාක් කතා කරපු දේවල් ඇසුරින් මෙන්න මේ ප්‍රත්‍යක්ෂ ගැන අවබෝධයක් ගන්න. ඉතින් ඒ ප්‍රත්‍යක්ෂ අපි කතා කරේ මේ PML B සම්බන්ධ කාරණාවන්නේ. ඉතින් ඔය PML B සම්බන්ධයෙන් අපි ඕලෙවල් කාලේ ඉගෙනගත්ත සූත්‍රයක් තියෙනවා. හරිද? ඒ සූත්‍රය සහ තවත් මේ සම්භාවිතාවට අදාළ වෙන අනිකුත් සූත්‍ර මම ඊළඟ වීඩියෝකදී ඔයාලට කියලා දෙන්නම්. හරිද? ඒ වගේම ඒ සූත්‍ර භාවිතයෙන් ගැටළු සාධන ආකාරයත් මම ඔයාලට කියලා දෙනවා. ඒ කියන්නේ ගැටළු කිහිපයක් උදාහරණ කිහිපයක් කරා මම ඔයාලට ඒ දේවල් සාකච්ඡා කරනවා. මේ වීඩියෝ මම කතා කරේ සම්භාවිතාවට අදාළ මූලිකම කාරණා විතරයි. හැබැයි මූලිකම දේවල් ටික තමයි ඔයාලට වැදගත්ම වෙන දේවල් ටික. ඉතින් මම අද මේ කියදීපු කාරණා ඔයාලා තවදුරටත් මදින් අධ්‍යයනය කරන්න. ඉතින් මේ සම්බන්ධයෙන් මොනවා හරි වෙන ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් පළවෙනි කමෙන්ට් එකක් දාන්න. ඒක නම අද කියදීපු කාරණු සම්බන්ධයෙන්. එහෙනම් හැමෝම හොඳින් අධ්‍යාපන කටයුතු කරගෙන යන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.